How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට අලුත් වීඩියෝ එකක් අරන් ආවා මගේ හැම යාළුවෙක් වෙනුවෙන්ම. ඉතින් අද මම මුලින්ම කතා කරන්න යන්නේ විශේෂ දෙයක්. විශේෂ දෙය මොකක්ද? දැන්ට මට ඔයගොල්ලෝ දන්නවා. මගේ පන්තියකට ආවොත් ඔයගොල්ලන්ට ඉංග්‍රීසි අනිවාර්යෙන් හදාගන්න පුළුවන්ද? ඉතින් ඔන්න ඔය දේ ගැන තමයි අද මම විස්තර ඇතුව කතා කරන්න යන්නේ. ඉතින් ගොඩාක් කට්ටිය මගෙන් අහන දෙයක් තමයි මම නිකන් හිතන්නකෝ ක්ලාස් එකකට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දැම්මම අලුතෙන් පන්තියක් පටන් ගන්න යනවා. ඉතින් කට්ටියට බැඳෙන්න පුළුවන්. ඉතින් එහෙම දෙයක් දැම්ම ගමන් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දැම්ම ගමන් මගේ YouTube channel එකේ ගොඩාක් කට්ටිය කතා කරනවා. ඉතින් ඒක මට විතරක් නෙමෙයි සාමාන්‍යයෙන් ඕන ගුරුවරයෙක්ට මම හිතනවා එහෙම වෙන්න ඇති කියලා. ඉතින් මට ගොඩාක් කට්ටිය කතා කරාම අහන දෙයක් තමයි අනේ අපිට ක්ලාස් එකට ආවහම ඔයගේ ක්ලාස් එකට ආවහම අපිට ඉංග්‍රීසි ඇත්තටම හදාගන්න පුළුවන්ද? ඉතින් ඒ කෝල් කරන කට්ටිය දන්නවා මම දෙන උත්තරේ මොකක්ද කියන එක. ඉතින් ඒ වෙලාවට මම දෙන උත්තරේ ගැන මම දැන් කතා කරන්නේ නැහැ. නමුත් දැන් මම කියන්නම් ඇත්තටම වෙන දේ මොකක්ද කියන එක මගේ පන්තිකට ආවොත් ඉංග්‍රීසි හදාගන්න පුළුවන්ද කියන එක. මුලින්ම මතක තියාගන්න කොහේ ක්ලාස් ගියත් මගේ ක්ලාස් ආවත් කොහේ ක්ලාස් ගියත් ඔයාට ඔයාගේ කැපවීම නැතුව ඔයාට හොඳ කැපවීමක් නැත්තම් කවදාවත් ඉංග්‍රීසි හදාගන්න බෑ. ඔයා ලෝකේ ඉන්න හොඳම ගුරුවරයා ළඟට ගියත් ඔයාට එහෙම ඉංග්‍රීසි හදාගන්න බෑ. ඉතින් මගේ පන්තිය ආවත් එහෙමයි. නිකන් හිතන්නකෝ දැන් මම කිව්වොත් මගේ පන්තියේ හැමෝම ඉංග්‍රීසි හොඳට කතා කරනවා. මම නිකන් වීඩියෝ සරන් දානවා මේ බලන්න මගේ ඉන්න සමාජිකයෝ මගේ ඉන්න ළමයි දරුවෝ යාළුවෝ වැඩිහිටියෝ මගේ පන්තිවල ඉංග්‍රීසි කතා කරන විදිය මෙන්න මේකයි බලන්න කියලා එහෙම දැම්මොත් වැඩක් තියෙනද නැහැ. ඒ බොරු දේවල්. හොඳේ මගේ වීඩියෝස් බලන කට්ටියට මගේ ලෙසන්ස් බලන කට්ටියට මම දෙන්න ඕනේ ඇත්ත පණිවිඩයක්. ඇත්ත දෙයක් තමයි මම කියන්න ඕනේ. ඉතින් මේක මේ විදියට කිව්වහම ගොඩාක් ගුරුවරු මාත් එක්ක තරහ වෙනවා. මම මීට කලින් දැම්ම වීඩියෝ එකක් කොහොමද මාසයෙන් ඉංග්‍රීසි හදාගන්න අපි පන්ති යන්නේ නැතුව කියලා. ඉතින් මේ වීඩියෝ එකටත් මට අමුතු කමෙන්ට්ස් ටිකක් ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒවා ප්‍රශ්නයක් නෙක සාමාන්‍ය දෙයක්. කාට වුණත් වෙන්න පුළුවන් දෙයක්. හරි. මම කියන්නේ ඇත්ත දෙයක්. හරි. ඔයා නිකන් හිතන මගේ පන්තිකට එනවා. මගේ පන්තිකට ඇවිල්ලා බලාපොරොත්තු වෙනවා මේ ඇවිල්ලා සතියෙන් දෙකකින් මාසෙන් දෙකකින් ඉංග්‍රීසි හැදෙයි කියලා. අනේ එහෙම වෙන්නේ නැහැ. මගේ පන්තිවල එහෙම කවදාවත් වෙන්නේ නැහැ. මම පන්තිකට එන්න කලින් කියනවා ඔයාට අඩුම ගානේ දවසකට පැය දෙකක් තුනක්වත් ඉංග්‍රීසි එක්ක ඉන්න බැරි නම් ඉංග්‍රීසි එහෙම හදාගන්න බෑ. ඇත්තටම කැපවීම කියන එක තියෙන්න ඕනේ. ඉතින් ගොඩාක් කට්ටිය හිතනවා මේ ඉස්සරගේ පන්තිකට ගියාම ඉංග්‍රීසි ටික හදාගන්න පුළුවන්. ඒ කියන්නේ ටක් ගාලා යන්න ඕනේ. කෝල් කරලා සල්ලි ගෙවලා යන්න ඕනේ ටක් ගාලා. නෑ එහෙම නෙමෙයි. මුලින්ම හිතන්න. ඔයා දැන්ට පන්තිකට යනවා නම් ඇයි මේ පන්තියෙන් ඉගෙන ගන්න බැරි? ඒකේ ගුරුවරයාගේ වැරද්දද නැත්නම් තමන්ගේ වැරද්දද කියලා. හරි? ඒ වැරද්ද මුලින්ම වටහා ගන්න. හරි? කවුද එතන වැරදි කරන්නේ? තමන් කැප වෙන්නේ නැතුව ඔයා මොන ගුරුවරයා ළඟට ගියත් වැඩක් නැහැ. ගුරුවරයාට බැනලා වැඩක් නැහැ. දැන් යන පන්ති ඔහොමම යන්න ඔයා. හරි? හැබැයි තමන්ගේ කැපවීම වැඩි කරගන්න. ඔන්න කැපවීම වැඩි වුණොත් තමන්ට ඉංග්‍රීසි හදාගන්න පුළුවන්. අනිත් දේ තමයි මෙන්න මේක. ගොඩාක් කට්ටිය මේ පටලව ගන්නවා. දැන් ඔයාට ඕනේ ඉංග්‍රීසි කතා කරන්න. නමුත් ඔයා යන්නේ මේ ග්‍රැමර් ඉගෙනගෙන ඉංග්‍රීසි ලියන්න පුරුදු වෙලා කියවන්න පුරුදු වෙලා මේ කතා කරන්න පුරුදු කරන මේ හැම දෙයක්ම ඒ කියන්නේ මික්ස් වුණ පන්තියකට තමයි යන්න හදන්නේ. එහෙම යන්න එපා. හරි? එහෙම ගියොත් ඔයාට හැමදේම පැටලෙනවා. ඔයාට මුලින්ම ඕනේ මේ කතා කරන්න ඉගෙන ගන්න කියලා හිතන්නකෝ. 99%ක්ම ඕනේ මේ කතා කරන්න ඉගෙන ගන්න. කතා කරන්න ඉගෙන ගන්න ඕන නම් කතා කරන්න උගන්නන පන්තියකට යන්න. හරි? ඔන්න ඕක පැටලලා තියෙන ගොඩාක් කට්ටියට. දැන් මම මේ ළඟදී පටන් ගත්ත රට යන කට්ටියට පන්තියක්. හරි? ඉතින් ඒකෙදි සමහරක් වෙලාවට කට්ටිය හිතනවා මේක උගන්නන්න මේ ලියන්න කියලා. නෑ ලියන්න නෙමෙයි. ඔයාට රට කියලා ලිය ඉන්න ඕනද? නෑ. ඔයාට වෙන්න ඕනේ එකම දේ මොකද්ද? කතා කරන්නයි ඉගෙන ගන්න ඕනේ. ඉතින් ඒකෙන් හින්දා පටල ගන්න එපා. පුළුවන් තරම් කතා කරන්න පුළුවන් පන්තියකට යන්න. මොකද ඔයාට කතා කරන්න හොඳට පුළුවන් වුණොත් දවසක ඔයාට මේ ඉංග්‍රීසි කියවන්න ලියන්න ඒවා සිම්පල් දේවල් වෙනවා. ඊට පස්සේ ඒක ඉගෙන ගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඔය පණවිඩය දුන්නේ හැමෝටම. මොකද ගොඩාක් කට්ටිය මගෙන් කෝල් කර අහනවා ඇත්තට මේ පන්තියට ආවහම ඉංග්‍රීසි කතනය අපිට ඉක්මනින් හදාගන්න පුළුවන්ද? ඔය කියන විදිහට හදාගන්න පුළුවන්ද කියලා. හදාගන්න පුළුවන්. මගේ පන්තියේ නෙමෙයි ඕන පන්තියකට ගියත් හදාගන්න පුළුවන්. තමන්ගේ කැපවීම තියෙනවා නම්. ඉතින් ඔන්න ඔය දේ හොඳට ඔළුවේ තියාගන්න. ඔය දේ ඔළුවේ නැතුව අපිට ඇත්තටම ගමනක් යන්න බෑ. ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ. බොරුවට ඕගොල්ලෝ පන්තියට ඇවිල්ලා නිකන් හිටිය කියලා ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ. ගුරුවරයාට වැඩි කැපවීමක් ඕගොල්ලෝගේ තියෙන්න ඕනේ. ඉතින් ඒකින්ද හොඳට ඔළුවේ තියාගන්න. තමන් පන්තියකට යනවා නම් ගුරුවරයාට වැඩි වැඩක් තමන් කරනවා කියන එක. ගුරුවරයාගේ රාජකාරිය උගන්වන එක. හරි? ඒ ඉන්න දරුවන්ට වෙන්න පුළුවන් වැඩිහිටියන්ට කාට වුණත් හරියට උගන්වන එක තමයි ගුරුවරයාගේ රාජකාරිය. හැබැයි ඔයා දැනගන්න ඕනේ ගුරුවරගෙන් ප්‍රශ්න අහලා, තමන්ට තියෙන ගැටලු අහලා
හරි මේක කොහොමද කරන්නේ? මේක කොහොමද කරන්නේ? අනේ මට මේක තේරුන්නේ නැහැ නේ කියපු දේ. ආපහු සැරයක් කියලා දෙන්නකෝ. අන්න ඒ විදිහට හැසිරෙන්න ඕනේ. නැතුව හරි. තේරුණා. හැම දෙයක්ම තේරුණා විදිහට ඉන්න එපා. හරි. අන්න ඔය දේවල් ඉගෙන ගන්න. ඔය දේවල් ඉගෙනගෙන ඊට පස්සේ පන්තියට යන්න. ඉතින් ඔන්න ඔය දේවල් තමයි පන්තියකට ගියාම වෙන්න ඕන දේ. නැතුව නිකන් ඉඳලා වැඩක් නැහැ. අනිත් එක මම හැමදාම කියනවා වගේ ඔයා පන්තියකට යන්න කලින් මගේ පන්තියකට වෙන්න පුළුවන් නැත්නම් වෙන ගුරුවරයෙක්ගේ පන්තියකට වෙන්න පුළුවන් යන්න කලින් කරන්න ඕන එකම දේ තමයි මාසයක් දෙකක් අරගෙන මේ YouTube එකේ තියෙන ඕන තරම් YouTube ඒ කියන්නේ channels තියෙනවානේ YouTube නාලිකාව ඕන තරම් මේ YouTube එක ඇතුලේ තියෙනවා මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අන්නේ channels පුළුවන් තරම් බලන්න. යම් කිසි දෙයක් ඒ වලින් ඉගෙන ගන්න. ඒ කියන්නේ මේ බේසික් එක හදා ගන්න. මේ ලංකාවේ ඉංග්‍රීසි උගන්වන YouTube නාලිකාවලින් ඔයාට ඔයාගේ දැනුම වර්ධනය කරගන්න පුළුවන් බේසික් එක හදා ගන්න පුළුවන්. ඔයාට නැත්තම් ටිකක් ඇඩ්වාන්ස් විදිහට ඉගෙන ගන්න ඕන නම් ඒවත් හදා ගන්න පුළුවන්. ඒවට ඕන තරම් channels තියෙනවා. හරි මගේ channel එක විතර නෙමෙයි. ඒකට ඕන තරම් තව ගුරුවරුන්ගේ channels තියෙනවා. ඒව බලන්න. ඉතින් ඒව බලලා ඔයාට ගෙදර ඉඳන්ම ඉංග්‍රීසි හදා ගන්න පුළුවන්. මම කියනවා ඔයාට පන්ති යන්නම ඕන නම් මොකද්ද කරන්න ඕනේ? ඒ වලින් බේසික් එක හදා ගන්න. අන්න බේසික් එක හදාගෙන පන්තියකට යන්න. එතකොට ඔයාලට පන්තියකට ගියාම හරි ලේසි. මොකද ඔයා දැන් බේසික් එක දන්නවා. යම් කිසි දෙයක් දන්නවා. මේ බේසික් එක කියලා මම අදහස් කරන්නේ මේ බේසික් ග්‍රැමර්. හරි බේසික් කොහොමද අපි කතා කරන්නේ? හරි අන්න ඒ වගේ දේවල් නම් නෙමෙයි. හරි මම මේකෙන් අදහස් කරන්නේ මේ චුට්ට වටපිටාවෙන් ඉගෙන ගන්න මොනවද මේ ඉංග්‍රීසි කියන්නේ? ඉංග්‍රීසි වල කොහොමද අපි කතා කරන්නේ? බ්‍රෝකන් විදිහට හරි කතා කරන්නේ කොහොමද? ගැට ගහගෙන කතා කරන්නේ කොහොමද? අන්න ඒ වගේ දේවල් ටික මුලින්ම ඉගෙන ගන්න. සරලවම බය සැකය නැති කරගන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික කරගන්න පුළුවන් නම් පන්තිකට යන කලින් ගොඩක් සාර්ථක කරගන්න පුළුවන්. පන්ති ගියත් නැතත් ඔයාට මේ ඉංග්‍රීසි ටික හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔය දුන්න පණිවිඩ ටික හොඳටම ඔයගොල්ලන්ගේ ඔළුවට යන්නේ නැති කියලා. මේ පණිවිඩ මම අද විතරක් නෙමෙයි මගේ channel එක පටන් ගත්ත දවසේ ඉඳන් හැමදාම දෙනවා. නමුත් මට මේක ආපහු කියන්න ඕනේ ඔයගොල්ලන්ට. ගොඩාක් කට්ටිය මට කෝල් කරලා අහන ප්‍රශ්නයක් හින්දා ඉංග්‍රීසි හදාගන්න පුළුවන්ද පන්තියට එකපාරට ආවහම. ඉතින් මම හිතනවා අද මම මේ දුන්න උපදෙස් ටික හොඳටම ඔයගොල්ලන්ගේ ඔළුවට යන්නේ නැති කියලා. මෙන්න මේ දේවල් තේරුම් අරගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් කැමති පන්තියකට යන්න. සරලවම දවසකට පැය දෙකක් තුනක්වත් ඉංග්‍රීසි වලට වෙන් කරගන්න පුළුවන් නම් විතරක් පන්ති යන්න. නැත්නම් ඇත්තටම කිහිල්ල තේරුමක් නැහැ. මේ ඉංග්‍රීසි කතනේ මුලින් ඉඳන් ඉගෙන ගන්න කෙනෙක් නම්. ඔය ටික ඔළුවේ තියාගන්න. ලබන සතියේ අපි අලුත් වීඩියෝ එකකින් මේ වගේ වටින උපදෙස් ටිකක් මම මගේ යාළුවන්ට, මගේ වැඩිහිටියන්ට, මගේ හැම දරුවෙක්ටම අරන් එන්න. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න ඕනේ.